Hello friends, welcome back to Bhagya Renage YouTube channel. ඉතින් මම අද අරගෙන ඉන්නේ මගේ පහුගිය සතිය කොහොමද ගෙවුනේ කියලා. ඉතින් මුලින්ම සතිය පටන් ගන්නකොටම මගේ හොඳම යාළුවා දෙන්නෙක් විදේශගත වුණා. ඉතින් මේ ඔයගොල්ලන්ට පේන්නේ අපි ඒගොල්ලන්ට good bye කියන්න එදා කලින් දවසේ රෑ ගියපු වෙලාව. ඉතින් මගේ කලින් වීඩියෝස් බලලා තියෙනවා නම් මෙතන ඉන්න හැමෝම ඔයගොල්ලෝ අඳුරනවා. Jaru kurang badan tu deh. Kata, mulai kian ti luar. Apa dia kata? Orang mulai kian ti. Boleh abi saya nak kalau මොකද ලව් 2018 ඉඳන් නේද? 2000 මට මතක විදියට 2018 අප්‍රේල් 18. ඒ දවසේ හම්බුනේ නැත්නම් හැබැයි ඉතින් මේ අර මෙමරිස් ගොඩාක් තියෙනවා නේ ආයේ මෙමරි ෆුල් වෙලා මෙමරි ෆුල් මෙමරි ෆුල් එක කාඩ් එකක් ගන්න ඉතින් හරි හරි ඇද්ද? ජයවා ඉතින් අපි ආඩෝගේ ගෙදර ගිහිල්ලා එන ගමන් මෙන්න මේ ප්ලේස් එකේ නැතුව කොට්ටාව හන්දියේ තමයි තියෙන්නේ. ඉතින් නයිට් කඩයක් හොයනවා නම් ඔන්න කොට්ටාව හන්දියේ මම මෙතන නම නම් දන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ හිතුවක බලුවම මෙතන කොතනද කියලා හරියටම හොයාගන්න පුළුවන්. ඉතින් කෑමත් රසයි. ඉතින් ඒ සතියේම දවසක මගේ අම්මයි තාත්තයි හස්බන්ඩ්ුයි එක්ක අපි පන්සල් ගියා. ඉතින් එන ගමන් අපි ආවා රත්තරපිටිය හන්දියේ තියෙනවා වෙජිටයින් එක. ඉතින් එතනට අපි ආවා. ඉතින් වෙජිටේරියන් කෑම ඕනම දෙයක් අවශ්‍ය කෙනෙක්ට මෙතන ඕනම කෑම ජාතියක් තියෙනවා. ඉතින් අපි කෑමත් කාලා ගෙදර ආවා. ඉතින් ඒක සතියක් ඇතුළත ජීවිතේ කොච්චරනම් දේවල් වෙන්න පුළුවන්ද? ඉතින් ඔන්න ඒ සතියෙම මගේ හස්බන්ඩ් අමුලගේ අප්පච්චි විදේශගත වෙලා හිටියේ. ඉතින් අපේ වෙඩින් එකට දැන් අවුරුදු 3කට කිට්ටුයි. ඉතින් ඒ වෙලාවේ ආවට පස්සේ ලංකාවට අප්පච්චි දැන් ආපහු මේ සතියේ තමයි ආවේ. ඉතින් මේ තියෙන්නේ මම තවත් ආසාවෙන්ම කරපු කටයුත්තක්. මගේ යාළුවෙකුට අවශ්‍ය වෙලා තිබුණා මගේ ලේවර්ගයට අයත්ලේ එමගේ ඔපරේෂන් එක කරන්න. ඉතින් මේ පේන්නේ මම එදා ලේ දෙන්න ගිය හොස්පිටල් එකට ඒ වෙලාවට මේ බ්ලඩ් දීලා දුන්නට පස්සේ ඩොක්ටර් නම් කිව්වා මට රෙස්ට් කරන්න කියලා. හැබැයි ගෙදර ඇවිල්ලා මට රෙස්ට් කරන්න එහෙම වෙලාවක් තිබුණේ නැහැ. මොකද මගේ අම්මයි තාත්තයි ඊට පස්සේ දවසේ විදේශගත වෙන්න තිබුණා. ඉතින් රෙදි බෑග් එක හදලා ඒ වගේම මගේ අයියා
අපි අක්කයි බබයි ගාවට තමයි යෙදෙන යන්නේ. ඉතින් ඒගොල්ලන්ට කෑමත් හදාගෙන කෑම ගැන මතක් කරද්දි කියන්නේ කෑම හදාගන්න ඇත්තටම මගේ නෑදෑයෝ අසල්වැසියෝ ගොඩාක් අපිට උදව් කරා. ඉතින් ඒගොල්ලොත් මේ වෙලාවේ ආදරෙන් මතක් කරනවා. ඉතින් අපි මෙන්න මෙහෙම තමයි බඩු ටික පැක් කරගත්තේ. ඉතින් අම්මලා වැරලවන්න අපේ එයාපෝට් එකට ගියා. අම්මයි තාත්තයි ගොඩක් සතුටින් ඉන්නේ. මොකද අයියලත් අපේ වෙඩින් එකට ආවට පස්සේ දැන් අවුරුදු 3කට කිට්ටුයි. ඉතින් අම්මලා ආපහු අක්කවයි අයියවයි බබාවයි දකින්නේ දැන් මේ ගියාට පස්සේ. ඉතින් ඒගොල්ලෝ හරිම ආසාවෙන් ඉන්නේ තුන්දෙනාව දකින්න. ඉතින් ඔන්න ඔහොම තමයි ඒ සතිය මගේ ගත වුණේ. ඉතින් දවස් යනවා, අපේ ජීවිතේ කාලය ගත වෙනවා, අපි වයසට යනවා. ඉතින් අපිත් එක්ක ළඟින්ම ඉන්න අය අපෙන් ඈත් වෙනවා සහ ඈතින් ඉන්න අය අපිට ලං වෙනවා. ඉතින් ඔහොම තමයි ජීවිතේ. මම ආපහු වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා පරිස්සමට ඉන්න. See you all. Bye.